ඔයා දැනට ග්‍රේ හෙයා කවර් කරන්න පාවිච්චි කරන ඩයි එකේ නමේ කොටසක නැචරල් කියලා සඳහන් කරලා තියෙන හින්දා ඔයා හිතනවා නම් ඒක නැචරල් ඩයි එකක් කියලා. මොනවා හරි සොලියුෂන්ස් දෙකක් නැත්තම් ලික්විඩ් වර්ග දෙකක් එකට මිශ්‍ර කරලා ගානවා නම් විනාඩි 25ත් 45ත් වගේ පොඩි කාලයක් ඇතුළත ඔයාට ඕන කරන කලර් එක ලැබෙනවා නම් ෂැම්පු කන්ඩිෂනර් දෙකම ඇප්ලයි කරලා තියෙන කොණ්ඩෙට ගෑවත් ඔයාට ඒ කලර් එක හම්බ වෙනවා නම් මේවා සින්තටික් කෙමිකල් වලින් හදපු ඩයි. දිගු කාලීනව පාවිච්චි කරද්දිත් ඔයාට විසිබල් හෙල්ත් ඉෂූ එකක් නැති වුණත් ශ්වසන පද්ධතිය ආශ්‍රිත ගැටලු, හෝමෝන වෙනස් වීම්, කැන්සර් ඇතිවීමට හේතු සාධක සපයමින් සෞඛ්‍ය ගැටලු රාශියකට සහාය වෙනවා. 100%ක් ස්වභාවික ඩයි එකකින් ග්‍රේ හෙයා කවර් කිරීම තුළින් ඔයාට ලැබෙන වාසි ප්‍රමාණය පුංචි වීඩියෝ එකකින් කියලා ඉවර කරන්න බැහැ. හැබැයි ඔයා හරිම මෙතඩ් එකට මේක කරලා මේකේ ප්‍රතිඵල හරියට අත්විඳොත් ආයේ කවදාවත් කෙමිකල් ඩයි වලින් ග්‍රේ හෙයා කවර් කරන්නේ නෑ..